කෑමක් බදින්න මේ තෙල් ඕනෙමද? කෑමක් බදින්න තෙල් ඕනෙමද? කිසිම අහිතකර ගතියක් නැහැ මයික්‍රෝවේව් එකකින් මේ කෑමක් රත් කරගන්න එකේ. කිසිම අහිතකර ගතියක් නැහැ. අයියේ තරංග කියනේම ළමයි මයික්‍රෝවේව්. දැන් ඔය හිතන්න බත් එකක් රත් කරගන්නවා මයික්‍රෝවේව් වලින්. දැන් බත් එක ඇතුලේ මයික්‍රෝවේව් තියෙනවද? නැහැ. ඒ තරංග කියන්නේ එක තැනක ඉඳන් තව තැනකට ශක්තිය සම්ප්‍රේෂණය කරන ක්‍රමවේදයක්. ඒක බත් එක මැද්දෙන් ගියා ඉවරයි කතාව. තේරෙන කටිය සම්බන්ධ බොරුවට බය වෙන්න එපා මේකට. සමහර මිනිස්සු බයයි මයික්‍රෝවේව් බුදු අම්මෝ මයික්‍රෝවේව් වලින් කෑම කන්න හොඳ නැහැ කියලා. කිසි හොඳ නැහැ. මයික්‍රෝවේව් නෙමෙයි කෑම කන්න හොඳ නැත්නම් අර ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන රත් කරලා තෙල් දාලා හැම තමයි කන්න හොඳ නැත්තේ. එතකොට තමයි ලෙඩ හැදෙන්නේ. ගහ කත්තක් ගලනකො හරිද? ගහ කත්තක් කඩන්න ඕන නම් ඔය මොකද කරන්නේ? ගහ කපන්න ඕනේ නැහැ. ෂේප් එකේ අත්ත අල්ලගෙන එමෙට වනන්න පටන් ගන්න පල්ලෙන්. වනන්න පටන් ගත්තාම මොකද අපේ මේ වන්නකොට ටික වෙලාවකින් ගහේ අත්ත පටන් ගන්නවා කැමැත්තෙන් ලොකුවට වෙනෙන්න. මේව දිගට ලොකුවට වෙන්නවා. දැන් ඉස්සෙල්ලා පොඩ්ඩක් පටන් ගත්තේ පොඩ්ඩයි මේ ඈතට වෙන්නවා දැන්. එහෙම වෙන්නලා එක අවස්ථාවකදී අපිට පුළුවන් අත්ත බිමට අල්ල වෙලුම් නම් පාග ගන්න පුළුවන් දැන් අන්න. නැත්තම් තව ටිකක් වන්න කොහොමද සමහරවල් අත්ත කැඩලා එනවා ගෙලින්ම අතට. ස්වභාවික සංකේතය කියලා කියන්නේ මොන හරි ඔබ්ජෙක්ට් එකක් තමන්ගේ කැමැත්තෙන් එහාට මෙහාට වෙනෙන සංකේතයට. කතාව මයික්‍රෝවේව් ඕවන් එක ගැන කියන්න යන්නේ. තම්බනවයි බදිනවයි කියන දෙකේ වෙනස තියෙන කට්ටිය. දන්නව කට්ටිය? yes. you know. තම්බනවයි බදිනවයි දෙකේ වෙනස දන්න කට්ටිය. අපේ තාත්තා YouTube channel එක. හරිද? තම්බනවා කියලා කියන්නේ සාමාන්‍යයෙන් raw foods ගත්තාම raw foods ඒ කියන්නේ අමු වියලි ආහාර වලට කියන්නේ raw foods කියලා නෙමෙයි. වියලි ආහාර කියලා සලකන්න එපා. අපි හිතමුකෝ නිකන් මේ එළවලු වගේ දේවල් ගත්තාම ඒව ඇතුලේ කොහොමත් වතුර තියෙනවා. හරිද? මොකක් හරි එකක් ඇතුලේ මේ මොකද්ද? ළමයි මොනවා හරි එකක් ඇතුලේ වතුර තියෙනවද නැද්ද කියලා හොයාගන්නේ කොහොමද කියන්නකෝ මම ඔක්කොටම කලින්. properties of matter පදාර්ථයේ ගුණ. මොනවා හරි එකක් මැද්දේ ඇතුලේ වතුර තියෙනවද කියලා හොයාගන්නේ කොහොමද? ඔයා බෝංචි ගත්තාම බෝංචි නැමෙනවනේ. ඒක ඇතුලේ වතුර තියෙන හින්දා තමයි වෙන්නේ. ඔයා මොන හරි එකක් අතට අරගෙන ඒක නමනකොට නැමෙනවා නම් හැම එකම දැන් සර් ප්ලාස්ටික් ඇතුලේ වතුර තියෙනවද කියලා අහන්න එපා. එහෙම නෙමෙයි. ගොඩක් අපිට ස්වභාවිකව හම්බෙන දේවල් වල ඇතුලේ වතුර තියෙනවා නම් ඒක නැමෙනවා. ගහ කත්තක් ගන්නකො බලන්න. ගහක දැනට තියෙන හයි වෙලා තියෙන අත්තක් ගත්තොත් එහෙම ඒක නමන්න පුළුවන්. අලි අතු නෙමෙයි මං කියන්නේ. සාමාන්‍යයෙන් රෝ අලුතෙන් ආපු අත්තක් ගත්තාම අපිට නමන්න පුළුවන්. නමන්න පුළුවන් හේතුව ඇයි? ඒක ඇතුලේ වතුර තියෙන හින්දා. අමු කියලා කියනවා අපිනේ. හරි. එතකොට ගහක අත්තක් ගත්තාම කාලයක් තිස්සේ කපලා දර වලට ගත් එකක් ගත්තාම මෙහෙම අල්ලන් ඔහොම කරපුවම ටික් ගාලා කැඩෙනවා. කැඩෙනවා කියන එකෙන් අදහස් කරන්නේ ව්‍යුහය බ්‍රේක් වෙනවා කියලා අදහස් කරන්නේ මැද්දෙන් බොහෝ දුරට ඒක ඇතුලේ වතුර නැහැ කියන එක. මං කියන එකේ චූටි අදහසක් වෙන කට්ටිය සොන් බලන්න. වේලිච්ච කෑම. දැන් අපි ගමුකෝ නිකන් පපඩමක් ගමුකෝ බැදපු එක ටික් ගාලා කැඩෙනවනේ. පපඩමක් බදින්න කලින් ගමුකෝ මොකද වෙන්නේ? නැමෙනවනේ පපඩම. ආල්ලටයක් ගත්තාම නැමෙන්නේ නැහැ කැඩෙනවා ටුක් ගාලා. බත්තටයක් ගත්තාම නැමෙනවනේ. අදහසක් එනවා. ඇයි හාල්ලටයක් ගත්තා මේකේ ස්ට්‍රක්චර් එක ඇතුලේ වතුර නැහැ. තියෙනවා චුට්ටක්. අපි බත් උයනවා කියලා කරන්නේ තම්බන එක ඇත්තටම බත් දාලා හාල් දාලා වතුර දාලා හීට් එක දෙනවා. එතකොට මොකද වෙන්නේ? හීට් එක පටන් ගන්නවා අර හාල් වල ව්‍යුහයෙන් මේ වතුර එළියේ තියෙන වතුර උරා ගන්න පටන් ගන්නවා. උරාගෙන හාල් ලොකු වෙලා බත් ඇට වෙනවා. හරිද? ඔන්න බලන්න අඩු වශයෙන් වතුර තිබ්බ මොකක් හරි එකකට වැඩි වශයෙන් වතුර දාලි වෙලා එයාව ඊට වඩා ලොකු කරලා ගන්නවට අපි කියනවා තම්බනවා උයනවා කියලා කියනවා. තේරෙන කට්ටිය සම්බන්ධ කතාව. හරි වැඩේ හරි. බදිනවා කියන්නේ මොකද්ද? ඕක තමයි උයනවා කියලා කියන්නේ. සරල උයනවා කියලා කියන්නේ වතුර තියෙන කෑම එකකට තව වතුර ටිකක් දානවා. එතකොට වතුර තව යවනවා කියන එක. උයපුවාම තැලෙනවනේ. පරිප්පු නිකන් ඇට ටික් ගාලා කඩන්න පුළුවන් ඇට තිබ්බේවා පරිප්පු නිකන් මෙහෙම ඔබලා නිකන් තලන්න පුළුවන් නේ පරිප්පු. ආන්න එහෙම වෙනවා. බත් නිකන් බත් වලින් පුළුවන් අර ලියුම් අලවන්න එමනේ. බත් ඇටයක් තිබ්බ ඇලෙව්වා. ඉස්සර කට්ටිය කරන වැඩ. ඇලෙනවා. හරි. ස්ටිකි රයිස් කියලා જાතියක් තියෙනවා චීනේ එහෙම. එක ඇටේට හෙල් මේ ගෑවල අපේ රටේ හාල් කන්න බෑ මේ අර චොප්ස්ටික්ස් වලින් උංගේ තියෙනවා හාල් සාමාන්‍යයෙන් සෙට් එකක් එකට එනවා ගැලවිලා මෙහෙම ඩොක් ගාලා කන්න පුළුවන්. හරි. එකල් දෙන්න. බදිනවා කියන්නේ මොකද්ද? බදිනවා කියලා කියන්නේ පරිසරයේ උෂ්ණත්වය වැඩි කිරීම මගින් හොඳට බලන්න. හරිද? අපි ගන්නවා භාජනයක් දානවා තෙල්. ඇයි තෙල් දාන්නේ? වතුර දාලා බදින්න බැරිද? බෑ. තෙල් දාන්න හේතුව තමයි සරලව බදිනවා කියන්නේ කෑමක තියෙන මොකක් හරි වතුර අංශු අයින් කරලා දානවා කියන එක. වතුර අයින් කරනවා කියන එක තමයි බදිනවා කියලා කියන්නේ.
අපි තෙල් දාන්න හේතුව තමයි තෙල් අපිට පුළුවන් සාමාන්‍යයෙන් අංශක 200කට විතර රත් කරගන්න උෂ්ණත්වය. ඒ කියන්නේ මෙයා ලික්විඩ් ෆෝම් එකේ තියාගෙන ලික්විඩ් ෆෝම් එකේ කියන්නේ ද්‍රව මේ කියන තත්වයේ තියාගෙන මෙයාගේ උෂ්ණත්වය අංශක 200ට විතර රත් කරන්න පුළුවන්. ඊට පස්සේ මම දානවා නැමෙන පපඩමක් මේක ඇතුළට මේ. පපඩමක් දානවා. පපඩමක් දාපුවම මොකද වෙන්නේ? දැන් පපඩම ඇතුළේ තියෙන අංශු දෙකක්. මං කෙමිස්ට්‍රි දන්නේ නැහැ. හරිද? පපඩම් අංශු තියෙනවා. වතුර අංශු තියෙනවා. තේරෙනවද? හරි. වතුර අංශු වලට දැන් තේරෙනවා තමන්ගේ වටේ උෂ්ණත්වය 200යි කියලා. ඒගොල්ලෝ ඉන්නේ එක්කෝ ලික්විඩ් ෆෝම් එකෙන් එක්කෝ සොලිඩ් ෆෝම් එකෙන් නෙමෙයි ලික්විඩ් ෆෝම් එකෙන් ඉන්නේ ඇතුළේ. පරිසර උෂ්ණත්වයේ. හරි. මොකද වෙන්නේ කියන්නේ එයා බලනවා වටේ පිටේ උෂ්ණත්වය 200යි අම්මෝ ඉන්න බෑ කියලා ඉවරලා මොකද වෙන්නේ? පටපට ගාලි වෙලා මොකද වෙන්නේ? පපඩමේ මෙහෙම ඔහොම බෝල ඇවිල්ලි වෙලා මොකද වෙන්නේ? පටන් ගන්නවා වතුර වාෂ්ප වෙන්න. හරි. මේ තෙල් වලින් මෙහෙම බුබුලු ඇවිල්ලා පපඩමේ තියෙන වතුර වාෂ්ප වෙන්න පටන් ගන්නවා. ටික වෙලාවක් තෙල් වලට දාලා ඉවරලා ගත්තට පස්සේ එළියට පපඩමෙන් තෙල් බේරන එක එකක්. පපඩමේ ඇතුලේ තිබ්බ වතුර අංශ ඔක්කොම ටික එළියට ගිහිල්ලා ඒක තව එකක්. ඇයි ඒ හේතුව? වතුර කියන එකට ලික්විඩ් ෆෝම් එකේ ඉන්න පුළුවන් අංශක 100 දක්වා විතරයි. අංශක 100න් පස්සේ අනිවාර්යෙන් මොකක් වෙන්න ඕනද? ගෑස් එකක් වෙන්න ඕන. උතන තියෙනවා අර මේ මොකද්ද? ගුප්තතාවය කියලා එක්කෙම තියෙනවා ටික වෙලාවක් 100 වෙච්ච ගමන් එකපාරට වාෂ්ප වෙන්නේ 100 වෙලා පොඩ්ඩක් ඉඳලා ඔයා එහෙමනේ මට දිගටම උෂ්ණත්වය දෙනව නේද? ඉන්නකො එහෙනම් මං ලික්විඩ් එක සොලිඩ් එකක් වෙනවා කියලා ටක් ගාලා එහෙම තමයි ස්ටේට් චේන්ජ් වෙන්නේ. ස්ටේට් චේන්ජ් වෙන තැන් වල තියෙනවා ගුප්තතාවය කියලා එකක්. අපි කියනවා ඉංග්‍රීසි වලින් තියෙනවා මොකක්ද අම්මේ මන් දන්නේ මට මතක නැහැ. ඔක්කොම මතක නැහැ හරිද? රයිට්. චූටි කාලේ ඉගෙන ගත්ත දේවල්. මේ පපඩ එළියට ගත්තාම පපඩම දැන් කැඩෙනවා ටික ගාලා. ඇයි කැඩෙන්නේ? ඒක තිබ්බ වතුර මොනවා වෙන හින්දාද? ඒකේ තිබ්බ වතුර එළියට ගිහින් හින්දා. ඉතින් වතුර නැති අංශ මේ ස්ට්‍රක්චර් එක කැඩෙනවා ටොක් ගාලා. පපඩම කලින් තිබ්බම නැමෙනවා දැන් කැඩෙනවා. ඔන්න හරි. ඔන්න වැඩේ ඈ. හරි. එතකොට මේ මං අහන තව ප්‍රශ්නයක්. කෑමක් බදින්න මේ තෙල් ඕනෙමද? කෑමක් බදින්න තෙල් ඕනෙමද? නෑ. එයා ෆ්‍රයර් කියලා જાතියක් අහලා තියෙන කට්ටිය උස්සන්න බලන්න. එයා ෆ්‍රයර් කියලා જાතිය. එයා ෆ්‍රයර් වලින් මොකද වෙන්නේ? එයා ෆ්‍රයර් වලින් වෙන්නේ අර මේ හෙයාර් ඩ්‍රයර් වලින් වෙන වැඩේම තමයි වෙන්නේ. හරිද? රයිට්? හෙයාර් ඩ්‍රයර් වලින් වෙන වැඩේ මොකද්ද? හුලං අරගෙන හීටඩ් මොකක් හරි එලිමන්ට් එකක් මැද්දෙන් හුලං යවනවා. එතකොට හුලං රත් වෙනවා. වාතය දැන් පපඩම් අපි දාලා තිනවා මෙහෙම එයා ෆ්‍රයර් එකේ යට මේ පැත්තෙන් හෙන හුලඟක් එනවා. මොකක්ද? එකක් තමයි ආර්ද්‍රතාවය අඩුයි ඒ හුලං වල. ඒ කියන්නේ ඒක ඇතුලේ මේ හුලඟෙන් දිය වෙලා තියෙන ජල වාෂ්ප ප්‍රමාණය සම්පූර්ණයෙන් අඩුයි. ආර්ද්‍රතාවය ගැන මම වෙනම වෙලාවක් කියලා දෙන්නම්. දැනන් ඉන්නවනම් මරු මේවද රයිට්. ඇවිල්ලි වෙරලා වැදුනහම පපඩම් ඇතුලේ තියෙන වතුර බලනවා යකෝ අංශක 150ක විතර හුලං එනවනේ. හෙන ගහන්න එපා කියලා වෙරලා වතුර වලට තවදුරටත් පපඩම් ඇතුලේ ඉන්න බෑ දැන්. ඒ හුලඟත් එක්ක වතුර පටන් ගන්නවා මොන බවටපත් වෙන්නද? වාතය බවට නැත්තම් මේ සොලිඩ් මේ නැත්තම් ලික්විඩ් ෆෝම් එකෙන් ගෑස් ෆෝම් එකට බවට පත් වෙන්න පටන් ගන්නවා. එතකොට ඒත් මොකද වෙන්නේ? මේ පපඩම් අන්තිමේට බෝල ඇවිල්ලා අච්චර බෝල එන්නේ නැහැ. මේක දැම්මා වගේ ටික වෙලාවකින් මේ වතුර නැති අංශුවක් බවට පත් වෙනවා. ඊට පස්සේ ඒකත් කඩලා කන්න පුළුවන්. තෙල් බේරෙන්නේ නැහැ. මේක සෞඛ්‍ය ආරක්ෂිතයි කියලා කියන හේතුව මොකද්ද? කොකොනට් ඔයිල් වලින් නැත්තම් මොන හරි වෙන ඔයිල් වලින් කෑම හදපුවාම අර ඒවා ඇඟේ තැම්පත් වෙලා ෆැට් ලේයර් එකක් විදිහට මේ පසු කාලීන මිනිස්සුන්ට සෞඛ්‍යයට බලපානවා කියලා කියනවා. ඒක නිසා ගොඩක් කට්ටිය එයා ෆ්‍රයර්ස් වලින් මේ පපඩම් බදිනවා. චිකන් බදිනවා. රහ නෑ හැබැයි ටිකක්. ඒ කියන්නේ අර කෑම ඇතුලේ චිකන් බදිනකොට චිකන් ඇතුලේම තියෙන තෙල් වලින් තමයි බැදෙන්නේ ඒක. අවුල්. ඒ කියන්නේ සතාගේ තෙල් තියෙනවා, සත්ත්ව තෙල් කියලා જાතියක් තියෙනවා. අපේ උණක් තියෙනවා සාමාන්‍ය. හරි. මේ එහෙම තියෙනවා. හරි. ඔන්න වැඩේ. ඇයි දැන් මේ ඔක්කොම කියන්නේ? කියන්නේ මයික්‍රෝවේව් එකට එන්න. හරිද? මයික්‍රෝවේව් කියන්නේ මරු එකක් ඈ. ඔන්න දැන් මේ කතා කරන්නේ sannivedana භාවිතයක් ගැන නෙමෙයි. මේ නිකන් ඔයාලා කතාවක් කියන්නොක් කියලා කියපු හින්දා කියන රික්වෙස්ට් එකට ගත්ත කතාවක්. මේ අපි ගන්නවා මයික්‍රෝවේව් oven එකක්. හරිද? මයික්‍රෝවේව් oven එක වටේට දාලා තියෙන්නේ මේ අර හොඳ ආවරණය කරන ලද මේ මෙටල් වලින් ආවරණය කරලා ඉස්සරහත් මෙහෙම වහන්න තියෙනවා මේ එකක්. ළඟ ඉන්න එපා කියලා කියන මේ වගේ. අර ඇඟට හොඳ නැති හින්දා මයික්‍රෝවේව්ස්. හරි. කැම බෝල් එකක් අපි දානවා මයික්‍රෝවේව් එකට. මේ පැත්තට අර තියෙනවනේ අර ඔහොම කන්ට්‍රෝල්ස්. දාලි වරලා මේ කැම එක දැන් මේ මෙහෙම මොන හරි කැම එකක් උයපු කැම එකක් වෙන්න ඕන. උයපු කැම එකක් වෙන්න ඕන කියලා අදහස් කරන්නේ බැදපු කැම එකක් වෙන්න බෑ. කියන්නේ මේක ඇතුලේ තියෙන්න ඕන වතුර තියෙන කැම එකක්. හරිද? වතුර තියෙන කැම එකක් තියෙන්න ඕන. ඒ කියන්නේ මේ කෑම ඇතුලේ ජලය තියෙන්න ඕන. ජල වාෂ්ප ජල අංශ තියෙන්න ඕන කෑම ඇතුලේ. වත් වෙන්න පුළුවන්. හාල් දාලා රත් කරන්න බෑ මයික්‍රෝවේව් එකට. පපඩම් දාලා රත් කරන්න බෑ. හරි පපඩම් කියන්නේ බැදපු පපඩම් දාලා රත් කරන්න බෑ. හරිද? බැදපු නැති පපඩම් දාලා රත් කරේ රත් වෙලා එනවා. පපඩම් පිපෙන්නේ නැහැ.
හරිද? රත් වෙලා එනවා. මොකද වෙන්නේ? මයික්‍රෝවේව් එකෙන් පටන් ගන්නවා මේ ශුද්ධ තරංග මෙන්න මේක හරහා ගමන් කරවන්න. හරිද? සංකල්පයක් තියෙනවා ළමයි මේ natural frequency කියලා. හරිද? ඔන්නේ. දැන් frequency ගැන අපි කතා කරන්නේ මේකට කියනවා ස්වභාවික සංඛ්‍යාතය කියලා. ස්වභාවික සංඛ්‍යාතය කියන්නේ මෙහෙම එකක්. ඕනෙම එකෙක් තමන්ගේ කැමැත්තෙන් කම්පණය වෙන්න කැමති සංඛ්‍යාතයක් තියෙනවා. උදාහරණයක් මම ගන්න මගේ අත. හරිද? මම අත අරගෙන මෙහෙම දිගට මේව කළා. මම මේ අත මෙහෙම වනනවා මෙහෙම. ඔයාට තේරෙනවා මම මේ ගානට අත වනද්දි මගේ බොඩි ෆිගර් එක දිහා බලපුවාම රයිට් මේ යකා මේ අත වනන්නේ ලොකු අමාරුවකින් නෙමෙයි කියලා. මං අත වන්නවා මෙහෙම. දැන් ඔයාට තේරෙනවා මේ හරි අමාරුවෙන් මිනිහා මේ අත වනන්නේ මේ නිකන් පොඩි ඇක්ට් එකක් කරන්නේ. මෙහෙම මේ මීට අත වන්නවා වෙන්න බෑ. මේකට මාර එෆර්ට් එකක් පොර දරනවා ඇත්තේ කියලා. මං අත මෙහෙම වන්නවා. දැන් ඔයාට තේරෙනවා ඒත් මේ ටික අමාරුවෙන් මේ වැඩේ කරන්න ඉස්සෙල්ලා තරම් ලේසි නෑ මේ වේගෙන් අතවට. දැනෙන කට්ටිය සොන් බන් කියන කතාව. මෙහෙම වන්නකොට ඔයාට හිතෙනවා අවුලක් නෑ. ලොකු එෆර්ට් එකක් දාන්න නැතුව ඇති කියලා ආයෙ පාර. මං අත කොට කරනවා දැන්. කොහොම අත කොට කරන්නේ? මෙතනින්. මෙහෙම මං දැන් මෙහෙම ඔන්නේ. මෙහෙම මේ අත අරගෙන මම මෙහෙම බෑ පේන්නේ නැහැ පල්ලෙහා පේන්නේ නැහැ. කොට කරලා වැනුවොත් මොකද වෙන්නේ? දැන් අපිට වේගෙන් අත වනන්න පුළුවන් මෙහෙම. මේ. ඕම. දැන් මේක තමයි සාමාන්‍ය සංඛ්‍යාතය. දික් කරොත් හිමීට වනන්න ඕන ඕක සාමාන්‍ය සංඛ්‍යාතය. ගහ කත්තක් ගලනකො හරිද? ගහ කත්තක් කඩන්න ඕන නම් ඔය මොකද කරන්නේ? ගහ කපන්න ඕනේ නැහැ. ෂේප් එකේ අත්ත අල්ලගෙන හිමීට වනන්න පටන් ගන්න පල්ලෙහා ඉඳන්. වනන්න පටන් ගත්තා මොකද අපේ ෆිසික්ස් සර් අපිට උගන්වපු විදිය මේ චෝක්. හරි. එතකොට මේ මලින්ස මේ වන්නකොට ටික වෙලාවකින් ගහේ අත්ත පටන් ගන්නවා කැමැත්තෙන් ලොකුවට වෙනෙන්න. මේව දිගට ලොකුවට වෙනවා. දැන් ඉස්සෙල්ලා පොඩ්ඩක් පටන් ගත්තේ පොඩ්ඩයි මේ ඈතට වෙනවා දැන්. එහෙම වෙන්නලා එක අවස්ථාවකදී අපිට පුළුවන් අත්ත බිමට අල්ල වෙලුවා නම් පාග ගන්න පුළුවන් දැන් අන්න. නැත්තම් තව ටිකක් වන්නපුවම සමහරවල් අත්ත කැඩලා එනවා ගෙලින්ම අතට. ස්වභාවික සංඛ්‍යාතය කියලා කියන්නේ මොන හරි ඔබ්ජෙක්ට් එකක් තමන්ගේ කැමැත්තෙන් එහාට මෙහාට වෙනෙන සංඛ්‍යාතයට. වාහනයක එන්ජින් එකක් ගන්නකො. බස් එක ගන්නකො එන්ජින් එක. බස් එකේ එන්ජින් එක එක සංඛ්‍යාත වලින් RPM 1000න් RPM 2000න් රේස් කරනකොට බස් එකේ එක කෑලි පටන් ගන්නවා දෙදරන්න. හරිද? බස් එක ස්ටාර්ට් කරපු ගමන් ගියර් ලීවර් එක දෙදරනවා පේනවා අපිට. ටිකක් රේස් කරනකොට ජනේල දෙදරනවා පේනවා. තව ටිකක් රේස් කරනකොට සීට් දෙදරනවා පේනවා අපි හිතමු. ඇයි එක ඔබ්ජෙක්ට් වල යා එහාට මෙහාට කම්පණය වෙන්න කැමති සංඛ්‍යාතය වෙනස් නිසා එක ෆ්‍රීකවන්සි එන්ජින් එකකින් කම්පණය වෙනකොට කම්පණය වෙනකොට තරංග එක එක්කෙනා තමයි කම්පණය වෙන්නේ. අදහසක්. ඒ වගේ තමයි මෙන්න මේ මයික්‍රෝවේව් වලට අදාළ ෆ්‍රීකවන්සි එකක් තියෙන නැනෝමීටර 600ක් 700ක් කර කීයක් කරේ. තරංග ආයාමයකට දාලා තප්පරයට යා එහා මෙහා ගමන් කරන සංඛ්‍යාතයක් තියෙනවනේ. අන්නේ සංඛ්‍යාතයේ මරු වැඩක් කියන්නේ මෙන්න මේ අපේ ජල අණුව තියෙනවනේ H2O තියෙනවනේ. මෙන්න මේ ජල අණුව කියන එක නේ අණුක මට්ටමින් ගත්තාම අපි ගියපුවාම මේ කෙමිස්ට්‍රි වලට ගියපුවාම ජල අණුව එහාට මෙහාට කම්පණය වෙන්න කැමති සංඛ්‍යාතයට සමානයි මයික්‍රෝවේව් එකේ සංඛ්‍යාතය. දැන් අර ගහ කත්තක් අපි හොලවනවා වගේ එහෙම නැත්නම් අපේ අත මෙහෙම හොලවනවා වගේ ජල අණුවක් මැද්දෙන් මයික්‍රෝවේව් එකක් යනකොට එයාට මහා රාතල්. එයා කැමති දැන් එහාට මෙහාට හෙලවෙන්න. දැන් මොකද වෙන්නේ? අපි බත් දැම්ම කියන්නකො මේකට. දැන් මේක ඇතුලේ බත් අණු තියෙනවා ජල අණු තියෙනවා. මොකද වෙන්නේ? බත් අණු ටික එකතන ඉද්දි මයික්‍රෝවේව් වල වැදිලා ජල අණු පටන් ගන්නවා එහාට මෙහාට කම්පණය වෙන්න. එහා පැත්තේ බත් අණු යවදිනවා මෙහා පැත්තේ බත් අණු යවදිනවා. මොකද වෙන්නේ කියන්නේ අණුක මට්ටමින් මේ කම්පන සිද්ධ වෙනකොට අපි අර සර්ෆස් දෙයක් එකට රබ් කරනවා වගේ මෙහෙම කරනකොට මොකද වෙන්නේ? මේක රත් වෙනවනේ. වටේ පිටේ උන්ගේ වැදිලා වටේ පිටේ කට්ටිය පටන් ගන්නවා රත් වෙන්න. එතකොට කෑම ඇතුලේ ඉඳන් පටන් ගන්නවා තාපය එළියට පිට වෙන්න. සාමාන්‍යයෙන් අපි ගෑස් එකේ තියලා බත් එකක් රත් කරගන්න අපිට විනාඩි 10ක් 15ක් යනවානේ. සම 10ක් 5ක් යනවා කියන්නකො 5ක් යනවා. ෆ්‍රයිඩ් රයිස් එකක් තියෙන ෆ්‍රිජ් එකේ තාච්චියකට දාලා තෙල් ටිකක් දාලා වෙලා ආයෙ මෙහෙම උඩ දාලා ගත්තාම විනාඩි 5ක් විතර රත් කරොත් තමයි රත් වෙන්නේ. ඒ හේතුව එළියේ ඉඳන් ඇතුලට තාපය ගමන් කරන ඉඳන්. මේකෙදි වෙන්නේ ඇතුලේ තියෙන ජල අණු වැදිලා අණුක ලෙවල් එකෙන් එහෙම හැප්පිලා එතන ඉඳන් එළියට තාපය පටන් ගන්නවා පිට වෙන්නේ. තප්පර 30න් විතර සාමාන්‍යයෙන් කෑමක් රත් කරගන්න පුළුවන් ශක්තිය භාවිතය ඉතා අඩුයි. හරිද? කිසිම අහිතකර ගතියක් නැහැ මයික්‍රෝවේව් එකකින් මේ කෑමක් රත් කරගන්න එකේ කිසිම අහිතකර ගතියක් නැහැ. ඊයේ තරංග කියන ඒවා ළමයි මයික්‍රෝවේව් දැන් ඔය හිතන්න බත් එකක් රත් කරගන්නවා මයික්‍රෝවේව් වලින්. දැන් බත් එක ඇතුලේ මයික්‍රෝවේව් තියෙනවද නැහැ. ඒ තරංග කියන්නේ එක තැනක ඉඳන් තව තැනකට ශක්තිය සම්ප්‍රේෂණය කරන ක්‍රමවේදයක්. ඒක බත් එක මැද්දෙන් ගියා ඉවරයි කතාව. තේරෙන කටිය සම්බන් බොරුවට බය වෙන්න එපා මේවට. සමහර මිනිස්සු බයයි මයික්‍රෝවේව් අම්මෝ බුදු අම්මෝ මයික්‍රෝවේව් වලින් කෑම කන්න හොඳ නැහැ කියලා. කිසි හොඳ නැහැ. මයික්‍රෝවේව් නෙමෙයි කෑම කන්න හොඳ නැත්නම් අර ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන රත් කරලා තෙල් දාලා හැම තමයි කන්න හොඳ නැත්තේ. එතකොට තමයි ලෙඩ හැදෙන්නේ. හරි.
අයිඩියා එකක් එනවා. හරි. මේ ඔන්න වැඩි. හරි. මයික්‍රෝවේව් කියන જાතිය පාවිච්චි කරන්න පුළුවන් තව භාවිතයක් තමයි කැම රත් කරන එක. හේතුව H2O කියන එක්කෙනා කැමති කම්පණය වෙන්න මයික්‍රෝවේව් වල සංඛ්‍යාතයට. හරිද? මිනිස්සු හොයාගත්ත ඉන්වෙන්ෂන් එකක්නේ. ෂෝක් නේද? රයිට්. මේ වතුර වීදුරුවක් තියලා වතුර රත් කරන්න පුළුවන් මයික්‍රෝවේව් එකේ. නූඩල්ස් එකක් දාලා වතුරට නූඩල්ස් එක තඹ ගන්න පුළුවන් මයික්‍රෝවේව් එකේ දාලා. කරලා බලන්න. කරලා බලන්න එපා අම්මා බයි. ඉන්නේ තමන්ට මයික්‍රෝවේව් එකක් තියෙන කාලෙක කරලා බලන්න. හරි. එතකොට මයික්‍රෝවේව් එක ළඟ ඉන්න හොඳ නෑ. මයික්‍රෝවේව් එකේ දොර අරගෙන ඔළුව ඇතුලට දාලා බලන්න. ඇයි ඒ? එතකොට ඔයාගේ ඔළුව හරහා යන්න පටන් ගන්නවා තරංග. එතකොට ඔයාගේ මොලේ තියෙන වතුර අංශු කම්පණය වෙන්න පටන් ගන්නවා. මොලේට මාර ආතල්ලයක් එන්න එතකොට. හරිද? රයිට්. හරි. ඒ කරන්න යන්න එපා. හරිද? රයිට්. හොඳ නෑ. මිනිස්සුන් ඇඟ 170ක් දුකද ජලය තියෙන්නේ. එතකොට මිනිස්සෙක් කරහා මයික්‍රෝවේව් යන්න පටන් ගත්තාම මිනිස්සයා මොන වෙනවද? මිනිස්සයා අර මේ බත් එකට සිද්ධ වෙන ඉෆෙක්ට් එක මිනිස්සයාට සිද්ධ වෙනවා. ඒ හින්දා මයික්‍රෝවේව් හොඳ නෑ කියලා කියනවා. හරිද? ඒ හින්දා මයික්‍රෝවේව් හොඳ නෑ කියලා කියනවා. සම්ප්‍රේෂණය වගේ දත්ත සම්ප්‍රේෂණ වගේ ගත්තාම මයික්‍රෝවේව් වලින් කරන සම්ප්‍රේෂණ වලදී අතරමැද්දේ බාධක තියන්නේ නැහැ අපි. බාධක වල වැදිලා මයික්‍රෝවේව් සාමාන්‍යයෙන් අනිත් පැත්ත හැරලා ආපහු වෙන හින්දා එකක්. අනිත් එක තමයි මිනිස්සු වගේ ඉන්න තැන්වල මයික්‍රෝවේව් වලින් සම්ප්‍රේෂණය කරන්නේ. ඇයි? මේ මිනිස්සුන්ට සෞඛ්‍ය සම්බන්ධයෙන් අහිතකර බලපෑම් සිද්ධ වෙන්න පුළුවන්. අහිතකර බලපෑම් සිද්ධ වෙන්නේ ඇඟ හරහා මයික්‍රෝවේව් ගිහිල්ලා මිසක් මයික්‍රෝවේව් ආවරණ එකට කැම දාලා රත් කරලා කාපුවම නෙමෙයි. හරිද? අදහසක් එනවා මම හිතන්නේ. ඕකේ අහිතකර තත්ත්වය මොකද්ද කියලා තේරුම් ගන්න පැහැදිලිව.